අපේ සමාජයේ එක්තරා මිනිස්සු කොට්ටාසයක් ඉන්නවා මේ ට්‍රේඩින් කියන දේ බාගෙට ඉගෙනගෙන ඉතින් ට්‍රේඩ් කරන්න කියලා ලොස් වෙලා ඔන්න අනිත් අයට කියනවා අපෝ ට්‍රේඩ් කරන්න එපා, ඕක ලොස් වෙන වැඩක්, ඕක කරොත් අවසානයේ ඔයාට මානසික ආතතියක් විතරයි ඉතුරු වෙන්නේ කියලා අනිත් මිනිස්සුන්ව වට්ටන්න හදනවා. ඒක හරියට මෙන්න මේ වගේ. පළවෙනි දවසේ ඔයා ජිම් එකට ගිහිල්ලා දෙපැත්තටම කිලෝ 100 100 දාලා බර උස්සලා ගෙදර ඇවිල්ලා කියනවා අම්මෝ ආයෙ නම් කවදාවත් ජිම් යන්නේ නෑ, ඒකට ගියොත් වෙන්නේ ඇටකටු ටික කුඩු කරගන්න තමයි කියලා. ඉතින් ඔයා හිතනවද අහන් ඉන්න කෙනෙක්වත් ජිම් එකට යන්න පෙළඹෙයි කියලා? ඉතින් ඇත්තටම මොකද්ද මේ සිද්ධ වෙන්නේ? අපි ඕනම ෆීල්ඩ් එකක ගැඹුරට යන්න කලින් ඒකේ සරලම තැන ඉඳලා ඉගෙනගෙන ඒකේ එක්ස්පීරියන්ස් එක ගන්න එක අනිවාර්ය දෙයක්. ඉතින් ට්‍රේඩින් ගැන සරලව මුල ඉඳන් ඉගෙනගෙන ට්‍රේඩර් කෙනෙක් විදිහට මාකට් එකේ හොඳ ආදායමක් උපයන්න ඔයාට මුලින්ම කරන්න තියෙන්නේ මෙන්න මේ පල්ලෙහා තියෙන මගේ නම්බර් එකට WhatsApp message එකක් දාන එක විතරයි.